2013 වර්ෂයේ සිට 2024 වර්ෂය සඳහා ලංකා විදුලි බල මණ්ඩලයේ උපයන ලද මෙහෙයුම් සමස්ත ලාභය රුපියල් මිලියන 594,368. බිලියන වලින් කිව්වොත් බිලියන 594. ෂුවර්? ඔව්. ඔක පැත්ත මාරු කරලා ගෙනාවේ නේ? ඒ නමුත් එක ලයින් එකක් අඩ කරනවා. මාත්‍ය කොහොම මේක පැටලෙන්නේ කියන්නකෝ. මං ඇවිල්ලා ඔය ලයින් එකේ එළුවා නම් ඔබතුමාලට කියන්නේ නැහැ කි මෙන්න මෙයා ඇවිල්ලා කරා මේක වැරදුනා. කොහොම එහෙම උනේ කියන්නකෝ. ලයින් මාරු වෙලා තමයි තියෙන්නේ. අපිට වයර් මාරු වෙනවා. ලයින් එකේදී මාරු වෙලා තිබ්බා. සෙට් වෙලා ආවේ බැනුම් අහලා ඉවරයක් කරගන්න. රටේ බඩු මිල වෙන තලයක සෙටප් කරන්න ඌමනාවටම කරපු වැඩක්. අපි කියන්නේ හිඟ වුණා නෙමෙයි හිඟ කරා. ගෑස් නැවත් දෙකක් ගෙනාවා. ගෙනාපු එක පුපිරුවා. අම්මලා දරුවෝ මැරුණා. මිනිස්සු කිව්වා අනේ කීයට හරි කමන්නේ හොඳ එකක් දෙන්න. මොකෝ නෝන මැරනවට කැමති මහත්තයෙක් නේ. බලහත්කාරයෙන් කඩාවැට්ටපු රටක. ඕක තමයි මිනිස්සුන්ගේ ඉරණම. මිනිස්සු දන්නේ නැති දේ. ඔබතුමාලා කියන සල්ලි නෑ මොකුත් කරන්නේ. ආයතන ලැබිය යුතු මුදල්, ආයතන තුල රැඳිය යුතු මුදල්, ආයතනයේ ධනය පුජ්‍යලිකව පරිහරණය කරලා තියෙන බොහෝ නෑ කියලා කියන්න බෑ. දකුණු පළාතට විදුලිය සැපීම සම්බන්ධ දැන් ওই මහබැලි කම්ප්ලෙක්ස් එකයි ලක්ෂපානය අතරේ ওই ග්‍රිඩ් එකේ කනෙක්ෂන් එකකට ගෙනාවනේ මෑත. ඒක මොකක්ද උනේ? පොල්පිටිය කොත්මලේ. ඒ ලයින් එක දැන් සති දෙකකට කලින් වැඩ අවසන් වුණා. ෂුවර්? ඔව්. ඔක පැත්ත මාරු කරලා ගෙනාවේ නේ? ඒ නමුත් එක ලයින් එකක් අඩ කරනවා. ඉතුරු එක නිවැරදි කරමින් තියෙනවා. ඒ ප්‍රොජෙක්ට් එකේ ඉතින් මහත්තයෝ කොහොම මේක පැටලෙන්නේ කියන්නකෝ. දැන් මේ ඉංජිනේරුවනේ ඔබතුමාලා නේ දැන් අපි නෙමෙයි කරන්නේ. ඔන්න මං ඇවිල්ලා ඔය ලයින් එකේ එළුවා නා. ඔබතුමාලාට කියන්නේ නැහැ කි මෙන්න මෙයා ඇවිල්ලා කරා මේක වැරදුනා. කොහොම එහෙම උනේ කියන්නකෝ. දැන් ලයින් දෙක මාරු වීමක් උනේ නැතන. ඒක තමයි මොකක් හරි මාරු වෙලා. නෑ ඩිසයින් එක ලයින් මාරු වෙලා තමයි තියෙන්නේ. අපිට වයර් මාරු වෙනවා. ඩිසයින් එකේදීම මාරු වෙලා තිබිලා ඒක එහෙම සත්‍ය වෙලා. නෑ දැන් ඕක කියනකොට හරි සරලයි. ඕක නිවැරදි කරන්න කොච්චර වීදම් කරන්නේ. මේ සමාජයක් ඕකට ගෙවනවා. මිනිස් සමාජයක් විදියට මේක ඔබතුමාලා මේ ආයතනයේ තියෙන ගැටලුවට විඳවනවා. සම්ප්‍රේෂණ ටික හැදුවේ නෑ. ජනන සැලසුම් වලට වැඩ කරේ නෑ. ඒ ඔක්කොම නැතුව හැබැයි මේකට එන ආදායම ඔක්කොම එක එක පැතිවල බෙදිලා තියෙනවා. අදත් රටට කරදරයක්. මොකටද ආයතනයක් තියෙන්නේ? සම්ප්‍රේෂණ ලයින් එකක් හදන්නේ. හැදුවත් වයර් මාරු කරනවා. ඔබතුමාලම කියන්නේ මේක ප්‍රතිහෝගත කරන්න ඕනද නැද්ද? මේක හරි ඔඩිට් එකක් කරනවා ෆොරෙන්සික් ඔඩිට් එක. ලේකම්තුමා මැදිහත් වෙන්න ඕනේ. මොකද මේ අපි කතා කරන මේක ඇතුලේ තියෙනවා දැවැන්ත අවුලක්. දැන් මට ඔබතුමාලගෙන් දැනගන්න ඕනේ දැන් මේ ආයතනේ මාස දෙකකින් විතර ඉවර වෙනෝනේ. ඒතකොට දැන් තියෙන මතේ තමයි මෙතනින් ඉවරයි අපේ පස්සට ඉවරයි කියන්නේ. එහෙම වෙන්නේ. අද සෙට් වෙලා ආවේ බැනුම් අහලා ඉවරයක් කරගන්න. මට දැනගන්න ඕනේ මේ අපි මහන්සි වෙලා වැඩක් තියෙනවද නැද්ද කියලා. නෑ තියෙනවා. මම මෙතුමාට කිව්වේ ඒක තමයි ෆොරෙන්සික් ඔඩිට් එකකට ලේස්ති කරමු. ඒ වගේම මීට අදාළ පරීක්ෂණේ ඉතිරි කොටස් ටිකට අපි මෙදිහත් වෙනවම තමයි. සභාපතිතුමා මේ නිරීක්ෂණය ඇතුලේ අපේ පාර්ලිමේන්තුවේ සභාගත කරන වාර්තාවෙන් ඉදිරියේදී නීතිපතිවරයා හරහා නඩු පැවරීමේ කාර්යපටිපාටියට අදාළව මේ දිනවල අපි සාකච්ඡා කරමින් යනවා. තුසාවි වල මේ දවස්වල නඩු යන්නේ සහ ඉර යන්නේ පරණයට තමයි. 2022 මාර්තු 7 වන දින සිට රුපියල තියුණු ලෙස අවප්‍රමාණය වීම සහ 2022 මාර්තු 11 වන දින සිට ඉන්ධන මිල දැවැන්ත ලෙස ඉහළ යාම වැනි 2022 වර්ෂය තුල රට තුල පැවති ආර්ථික තත්ත්වයන් මොනවාම හේතු ගොඩක් තියෙනවා. හැබැයි හැම එකටම ඉදිරිපත් කරන්නේ ඔන්න ඔය අන්තිමට කියපු හේතුව. ඊට යා ගොඩක් තියෙනවා නේද? මේවා ඉතින් දැන් මේ කතා කරපු කාරණාවල සාරාංශයක් විදිහට තමයි ඇත්තටම මේක ගත්තේ. හැබැයි ඊළඟට කියනවා ඉහත පරිදි මණ්ඩලයේ අඛණ්ඩව ලාභ ලැබීම හේතු වෙන්නේ. දැන් ටැරිෆ් එක වැඩි කරේ නෑනේ. ඒ දක්වා ටැරිෆ් එක වැඩි කරේ නැතු. 2022 අගෝස්තු 10 සිට 2023 ඔක්තෝබර් 20 දක්වා කාලය තුල විදුලි ගාස්තු විශාල ලෙස වැඩි කර තිබුණි. ඒ අනුව එම කාලය තුලදී බල ශක්ති අනුපාත 70% සිට 757 දක්වා විශාල පරාසයකින් ඉහළ දමා තිබුණි. එමෙන්ම කිලෝවොට් පැය 300ට අඩු කුඩා කර්මාන්ත කාණ්ඩයේ හැර අනිකුත් කාණ්ඩවල මාසික ස්ථාවර ගාස්තුත 87% සිට 883ක් දක්වාද මාසික උපරිම ඉල්ලුම් ගාස්තුද 64 සිට 86ක් දක්වාද විශාල පරාසයකින් වැඩි කර තිබුණි. මෙච්චර විදුලි බිලක් වැඩි කරනවා. මේක වැඩි කරපු විදිය මං කියන්නේ. ලයිට් කැපුවා පැය 18මාරක් යනවා. අපිට. අනිත් පැත්තට 10. උසස් පෙළ දරුවෝ විභාගෙ ලියන්න පාඩම් කරන්න ලයිට් ඉල්ලුවා. දුන්නේ. දෙන්නම බෑ කිව්වා. හැබැයි ටැරිෆ් එක වැඩි කරන යෝජනා පාර්ලිමේන්තුව සම්මත කරා. ඊට පස්සේ ඉඳලා පැය 24ම ලයිට් දුන්නා. ටැරිෆ් එක වැඩි කරන යෝජනාව පාර්ලිමේන්තුවේ සම්මත කළා විතරයි. රුපියලක්වත් එකතු කරලා. හැබැයි ඊළඟ දවසේ ඉඳලා පැය 24 ලයිට් දුන්නා. එච්චර පැය 18මාරක් කපපු එක
කොහොමද කියන්නකෝ උසස් පෙළ දරුවන්ට හොඳයි. ඒ කියන්නේ මමත් පන්දන් අරගෙන පාරේ හිටියා. මගේ දරුවන්ට පාඩම් කරන්න උසස් පෙළ හිටපු නිසා. හරි මේ O level වලට හිටපු නිසා. එහෙම තියෙද්දි මිනිස්සු ඉල්ලද්දි දුන්නේ නැති ලයිට් එක විදුලි බලය. ටැරිෆ් එක වැඩි කරව පළවෙනි මොහොතේම දුන්නා. අර වැඩ පහලට බිල ඉහළට. එච්චර තමයි. ඔබතුමාලට කියන්න පුළුවන් ද ඇයි මේ විදුලි කප්පාදුවක් කරේ කියලා. කොහෙන්ද ඔච්චර විදුලි කප්පාදුවක් කරන්න තරම් මොකද්ද ප්‍රශ්නේ උනේ? සර් මම නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී පද්ධති පාලන ඔය 2023 ඔය පව කට් එක සහ ටැරිෆ් එක ගැන මම පද්ධති පාලන අංශයේ හිටියා. ඇත්තටම උනේ ඒ කාලේදී අපිට CPC එකෙන් ෆුවල් දුන්නේ නැහැ. මොකද ඒ 2023 ඔය ජනවාරි පෙබරවාරි කියන්නේ very dry period එකක්. එතකොට අපිට පද්ධතියේ ප්ලාන්ස් තිබුණා. හැබැයි ප්ලාන්ස් ඔපරේට් කරන්න අපිට HF4 නැත්නම් ඩීසල් ඕනේ. එතකොට CPC එකෙන් ඒව ගන්න නම් CB එක සල්ලි ගෙවන්න ඕනි කියන ඩිසිෂන් එක තිබුණා. එතකොට එකම අමාත්‍යාංශයේ තිබුණත් CPC එකෙන් ෆුවල් දුන්නේ නැහැ. ඒතර ෆුවල් දෙන්නේ නැති වුණාම අපිට පද්ධතිය මොන හරි විදිහට පාලනය කරගන්න ඕනේ. එතකොට අපිට තිබ්බ එකම ඔප්ෂන් එක තිබ්බා ඒ කාලේදී කෝල් පවර් ප්ලාන්ට් එකට කෝල් තිබුණා. ඒක කලින් කොන්ට්‍රැක්ට් එකකින් ගෙනාපු එකක්. එතකොට ජල විදුලියත් ගොඩාක් මිනිමම් තැනක තිබුණේ. එතකොට ඒ කාලේදී අපිට දෙන්න පුළුවන් පැය ගානට තමයි ලංකාවම සෝන්ස් කීප එකට බෙදලා මතන එක ABCD මුළු ඇල්ෆබෙට් එකේම දිගටම ගිහිල්ලා බෙදලා පැය ගණන් අපි කැපුවා. ඒක 2023 පෙබරවාරි 14 හරි 15 හරි තමයි ඔය ටැරිෆ් එක වැඩි කරේ. පළවෙනි ටැරිෆ් එක වැඩි කරේ. ලොකු ගානකින් වැඩි කරේ. අන්න එතනදී ඒ වැඩි කරාම ඩිසිෂන් එක ගත්තාම මිනිස්ට්‍රි එකෙන් කිව්වා CPC කියන්නේ සර් කියපු එක මම ඇග්‍රී වෙනවා. ඒ කියන්නේ පාර්ලිමේන්තු එකෙන් ඒ කියන්නේ ටැරිෆ් රිවිෂන් එකත් එක්කම ඩිසිෂන් එකක් දුන්නා පෙට්‍රෝලියම් කෝපරේෂන් එකට අපිට ෆුවල් දෙන්න. ඒ කියන්නේ CB එක ගෙවීමේ පදනම මත මුල මාස කීපයට කියන එක කියලා. වෙන ප්‍රශ්නයක් තිබුණේ නැහැ. ඒ කියන්නේ ප්ලාන්ට් වල ඉෂුව එකක් තිබුණේ නැහැ. ෆුවල් නැති එක තමයි තිබුණේ. රටේ ආර්ථිකය බලහත්කාරයෙන් කඩාවැට්ටපු රටක. ඕක තමයි මිනිස්සුන්ගේ ඉරණම. මිනිස්සු දන්නේ නැති දේ. හරිද? ඔය ඔකේනේ ගෑස් හිඟයයි ඉන්ධන හිඟයයි කියලා එකක්නේ. ඒක සම්බන්ධව ගත්තමත් දැන් ඒකෙන් තමයි ඔබතුමාලා කියන ඔය විදුලි මේවකට එන්නේ. ඕක ඇත්තටම රටේ බඩු මිල වෙන තලයක සෙටප් කරන්න ඌමනාවටම කරපු වැඩක්. වෙන මොකුත් ඕකේ නැහැ. මේ රටේ රුපියල් නැති වුණාට පස්සේ හොරකම් කරලා එක දේවල් කරලා රුපියල් ටික නැති වුණාට පස්සේ මිනිසුන්ගේ අතේ තියෙන සල්ලි අදින ක්‍රමයේ විදියට තමයි තෝරගත්තේ මිනිස්සු බඩු මිල වැඩි කරන්නේ. බඩු මිල 100%කින් 300කින් වැඩි කරන්න බෑ නිකන් නිවේදන දාලා. ඊට පස්සේ තමයි බලශක්තිය හිඟ වුණේ. ගෑස් හිඟ වුණා. අපි කියන්නේ හිඟ වුණා නෙමෙයි හිඟ කරා. ඒව හොයනවා අපි ඊළඟට. කොහොමද ඔක් කරේ කියලා. නැවත් දෙකක් ගෙනාවේ නැති වෙච්ච ගම හිඟයක් තමයි. ඊට පස්සේ මිල වැඩි නොකර ටික කාලයක් කොහොම මිනිස්සු රස්තියාදුවෙන් නැරලා පෝලිං වල ඉඳලා තියලා උඩරිම රස්තියාදු කරලා ගෑස් නැවත් දෙකක් ගෙනාවා. ගෙනාපු එක පුපුරුවා. අම්මලා දරුවෝ මැරුණා රටේ. ඒ වෙලාවේ ආණ්ඩුව කිව්වා මීට වඩා හොඳ ගෑස් තියෙනවා වැඩි මිල වැඩි. මිනිස්සු කිව්වා අනේ කීයට හරි කමන්නේ හොඳ එකක් දෙන්න. මොකෝ නෝනා මැරනවට කැමති මහත්තයෙක් නේ. මම පුජ්‍යලිකව ගත්තොත් අපේ ගෙදර ඔක්කොම ටික අයින් කළා. දරලිපක් හදාගෙන නෝනායිමයි බත්තිව් පැටවුන්ට කන්න. මම වෛද්‍යවරයෙක් විදිහට. අපි එහෙම මට්ටමක දුක් විඳින්න ඕනේ. හැබැයි අපි එහෙම කරා. ඊට පස්සේ 1500 විතර තිබිච්ච ගෑස් එක 7500 විතර මිල වැඩි වුණා. එදා ඉඳලා පිපුරුවේ නෑ. ඒක මාර වැඩි. ඔබතුමාලා වැඩිත් ඕකම තමයි. ආයතනට නෙමෙයි මේක. දේශපාලන තීන්දුව. තෙල් ගෙනාවෙම මිල වැඩි කළා. ඩොලර් 300 ගාන ගෙවන්න නැතුව නැවකට. නැව ගෙනල්ලා මූදේ තියන් ඉඳලා 650ක් දීලා බාන. ඒක මාර වැඩක්. ක්‍රයිසිස් හැදුවා. හැදුවේ මොකටද? බඩු මිල සෙටප් කරන්න වැඩි මිලක. වැඩි තැනක. ඒක සෙටප් කළා මිනිස්සුගේ අතේ තියෙන සල්ලි ටික ඇද්දා. ඒ ඇදලා ඉවරලා තමයි මේක කරේ. ඒකට ඔබතුමාලා ආයතනයත් වක් කියන්න ඕනේ. ඇයි? අවුරුදු 8ක් විතර ටැරිෆ් එක වැඩි නොකර තියන් ඉඳලා ලක්ෂ 59 ලක්ෂයක් පාඩු වෙනකන් තියන් ඉඳලා ඒක පියවන්න නැතුව ඉස්සරහට යන්නම් බැරි වුණා. සම්ප්‍රේෂණ ටික හැදුවේ නැහැ. ජනන සැලසුම් වලට වැඩ කරේ නැහැ. ඒ ඔක්කොම නැතුව හැබැයි මේකට එන ආදායම ඔක්කොම එක එක පැතිවල බෙදිලා තියෙනවා. මේක හරි ඔඩිට් එකක් කරනවා ෆොරෙන්සික් ඔඩිට් එක. ලේකම්තුමා මැදිහත් වෙන්න ඕනේ මේකට. මොකද මේ අපි කතා කරන මේක ඇතුලේ තියෙනවා දැවැන්ත අවුල. අදත් රටට කරදරයක්. මේ මොහොතේ ඔබතුමාලම කියන්නේ මේක ප්‍රතිහෝගත කරන්න ඕනද නැද්ද?
දැන් මේ මොකද ආයතන තියෙන සබ්සිඩියරිස් විතර කීයද? සබ්ස 30ක් විතර. ඔක්කොම අවුට්සෝස් කරලා කරන්නේ. මොකටද ආයතනයක් තියෙන්නේ? සම්ප්‍රේෂණ ලයින් එකක් හදන්නේ. හැදුවත් වයර් මාරු කරනවා. ඔබතුමාලට දැනගන්න කියන්නේ ලබන අවුරුද්ද වෙනකොට අපි මේ උපරිම උත්සාහයකින් ඉන්නවා. විශේෂයෙන් විගණකාධිපති දෙපාර්තමේන්තුව අපි කෝප් කමිටුව විදියට පාර්ලිමේන්තුව විදියට උපරිම මැදිහත් වෙනවා පර්ෆෝමන්ස් ඔඩිටින් ගේ. කොහොම කරන්න බෑනේ. පර්ෆෝමන්ස් එක ඔඩිට් වෙන්න ඕන. ඒව නැති රටක මේක තමයි ඉරණම. හැබැයි රටේ ජනතාවට තේරෙන්නේ